හායි, මම තමයි ෂීක් පේජ් එක කරන්නේ. මෙච්චර දවසක් ඔයගොල්ලෝ දැක්කේ මගේ මං විකුණන අයිටම්ස් විතරනේ. එතකොට මේ පේජ් එක කරන්නේ කවුද කියන එක ඔයගොල්ලන් දැක්කේ නෑනේ. ඉතින් ඒ හින්දා මම හිතුවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන එන්න ඕනි කියලා. ෂීක් කියන්නේ ෆැන්සි අයිටම්, කියන්නේ ෆැෂන් ඇක්සසරීස්, කරාබු මාල, හෑන්ඩ් බෑග්ස්, ඒ වගේම ගෙදරට අවශ්‍ය කරන උපකරණ, ඒ හැමදේම විකුණන්න ඔයගොල්ලන්ට පාරිභෝගිකයාට දෙන්න බලාපොරොත්තුවෙන් ඉන්න අපි ඉන්නවා. ඒ වගේම තමයි අපි තව අදහස් කරගෙන ඉන්නවා ඉස්සරහට සේවාවන් ලබා දෙන්න. ඒත් එක්කම හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් ඔයගොල්ලන් ගාව තියෙනවා නම් ඒ ප්‍රොඩක්ට්ස් අපේ පේජ් එක හරහා විකුණන්නත් අපි බලාපොරොත්තුවෙන් ඉන්නවා. මොකද අපි හැමෝම හොයන්නේ ඒ තෙමු එකෙන්, අලි එක්ස්ප්‍රස් එකෙන්, ඊබේ වලින් ගෙනන පිටරට අයිටම් නේ. ඒ වුණාට ඊට වඩා හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් ලංකාවේ හදන අය ඕන තරම් මං දැකලා තියෙනවා. හැබැයි අවස්ථාවක් නැති. ඉතින් ඒ වගේ අයටත් අපේ පේජ් එක හරහා ඉස්සරහට ඉඩක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ අපි ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් මිලදී අරගෙන අපි රීසෙල් කරන්න වගේ දෙයක් බලාපොරොත්තුවෙන් ඉන්නවා. හැබැයි ඔක්කොටම කලින් හොඳ ෆලොවර්ස් බේස් එකක් හදාගන්න ඕනේ අපේ පේජ් එකට. ඒත් එක්කම පාරිභෝගිකයයි පේජ් එකයි අතර හොඳ විශ්වාසයක් ගොඩනගා ගන්නත් ඕනේ. ඉතින් ඒක තමයි මම මේ දවස් ටිකේම කරගෙන යන්නේ. ඉතින් මම හිතුවට වඩා මගේ ප්‍රොඩක්ට්ස් මිලදී අරගෙන හොඳ ෆීඩ්බැක් හම්බ වෙලා තියෙනවා. ඒගොල්ලෝ මාව විශ්වාස කරලා තියෙනවා. අපේ ප්‍රොඩක්ට් ගැන විශ්වාස කරලා තියෙනවා. මොකද අපි බලාපොරොත්තු වෙන්නේ හොඳම ක්වොලිටිය දෙයක් සාධාරණ මුදලකට ඔයගොල්ලන්ට ලබා දෙන එක. මොකද හොඳ ක්වොලිටිය ප්‍රොඩක්ට් එකක් ගත්තහම ඔයගොල්ලන් ඒකට වියදම් කරන මුදල සෑහෙන කාලෙකට පවතිනවා. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක සෑහෙන කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අවුරුද්දෙන් දෙකෙන් ආයි ඒ දේ ගන්න ඕන, ඒ දේ වෙනුවෙන් මුදල් වැය කරන්න වෙන්නේ නෑ. ඉතින් ඒක තමයි ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් ගන්න එකේ මූලිකම ප්‍රතිලාභය වෙන්නේ. ඒ වගේම ඉතින් අපේ පෞරුෂය වැඩි දියුණු කරන්නත් ෆැෂන් කියන දේ අපිට උදව් වෙනවනේ. අන්කොමන්, යුනික් ඩිසයින්ස් වලින් අපි මිනිස්සු අතරට ගිහාම අපි කැපිලා පෙනෙනවා වැඩි. ට්‍රෙන්ඩ් එකට යනවට වැඩිය වෙනස් අන්කොමන්, යුනික් ඩිසයින් වලින් අපි දේවල් පාවිච්චි කරනවා නම් ඌ සල්ලි දීලා ගන්න දේවල් නෙමෙයි. ඒ දේවල් පාවිච්චි කරද්දි අපිව තව කෙනෙක් ඉස්සරහා කැපිලා පේනවා. ඒකෙන් අපේ පෞරුෂය වැඩි වෙනවා. ඉතින් ඔයාලව ලස්සන කරන්න තමයි මේ දේවල් හැමදේම කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නේ ඉස්සරහට. ඉතින් අපේ පේජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ අයිටම් මිලදී අරගෙන මට හොඳ ප්‍රතිචාර දක්වපු ඔයගොල්ලෝ හැමෝටම ස්තුතියි. ඔයගොල්ලෝ තමයි මාව එන්කරේජ් කළේ මේ පේජ් එක තව අයිටම් දාලා හොඳ දැක්මක් එක්ක ඉස්සරහට යන්න කියලා. ඉතින් ඔන්ලයින් ෂොපින් කරන එකේ ලොකු වාසියක් තියෙනවා. අපිට කාලය ඉතුරු වෙනවා. අනවශ්‍ය මුදල් ඉතුරු වෙනවා. ඒ වගේම ඕන වෙලාවක, දවසේ ඕන වෙලාවක ෆෝන් එකයි ඩේටයි තියෙනවා නම් හොඳ තැනකින්, විශ්වාසවන්ත තැනකින් අපිට භාණ්ඩ ගන්න පුළුවන්. මොකද අපි අලි එකේ, ඊබේ එකේ, තෙමු වල ඕඩර්ස් දාලා මාස දෙක තුන බලාගෙන ඉන්නවා. එතකොට ඒ හම්බෙන භාණ්ඩ කැඩිලා, එහෙම නැත්නම් මේ බලාපොරොත්තු වෙච්ච භාණ්ඩ නෙමෙයි හම්බෙලා තියෙන්නේ. එතකොට කම්ප්ලේන් කරන්න කෙනෙක් නෑ. ගොඩාක් ප්‍රශ්නනේ. ඒ වුණාට ඒ භාණ්ඩ දැන් ලංකාවෙත් අරගන්න තියෙනවා. එතකොට අපිම ගිහිල්ලා අපිම ක්වොලිටි එක චෙක් කරලා අරගෙන ඔයගොල්ලන්ට ඒවා දෙන්න සතුටින් දෙන හින්දා ඔයගොල්ලන්ට ඒ ගැන දුක් වෙන්න දෙයක්වත් නෑ, වොරි වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ හින්දා ලංකාවේ පේජස් ගොඩක් ගැන ගොඩක් අයට විශ්වාසයක් නැහැ. ඉතින් එහෙම තැනක තමයි මාත් මේ පේජ් එක පටන් ගත්තේ. ඒ වුණාට මං කියනවා අපිත් එක්ක එකතු වෙන්න කවදාවත් වොරි වෙන්න ඕනේ නැහැ. මොකද අපි කස්ටමර්ව අතාරින්නේ නෑ. ඒ පැකේජ් එක එයාගේ අතට ඇවිල්ලා එයාගෙන් හොඳ හෝ නරක ෆීඩ්බැක් එකක් හම්බ වෙනකම් අපි ඒ කස්ටමර්ත් එක්ක කෝඩිනේෂන් කරන් යනවා. එතනින් පස්සෙත් අපි හොඳ කස්ටමර් සර්විස් එකක් ලබා දෙනවා. ඉතින් මං හැමෝටම කියනවා අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඉස්සරහට අපි මොනවද කරන්නේ කියලා ආයි වීඩියෝ එකකින් හම්බෙලා කියන්නම්..